වැඩි කට්ටින් අර පැත්තේ ඈ වැඩි ගොඩක් කට්ටිය අර පැත්තේ ඒ පැත්තේ ඉන්නේ ඇම්බියුලන්ස් තියෙන ඒ පැත්තනේ ආණ්ඩුව ආණ්ඩුව ඉතාමත් නින්දිත විදිහට රාජිත සේනාරත්න මහතාගේ ජීවිතයෙන් පිළිගන්න හදනවා මේ අවස්ථාවන විට එතුමා ඔබ දන්නවා දැඩි හෘදයාබාධකින් පෙළලා සත්කමක් කරලා එහෙම ඉන්න තත්ත්වයකින රෝගියෙක් හැටියට තමයි මේ රෝහලට පැමිණි ඉතින් දැන් කරන්න හදන්නේ ආණ්ඩුව සම්පූර්ණයෙන්ම එතුමාගේ ජීවිතයෙන් පිළිගන්න සැලසුම් හදන එක. ඒක තමයි මේ අවස්ථාවේ සිද්ධ වෙන්නේ. දැන් පැහැදිලිව පසුගිය නඩු දිනේදී මහේස්ත්‍රාත්තුමිය පැහැදිලිව සඳහන් කරපු දෙයක් තමයි කොයි ස්පිරිතාලෙද යන්න ඕනේ කියන එක තීරණය කරන් කරේ නැහැ. මේ ස්පිරිතාලෙ මේකේ ප්‍රතිකාර ලබා ගත හැකි කියන කාරණේ පැහැදිලි කරා. ඒක තමයි මහේස්ත්‍රාත්තුමිය ලබා දුන්නේ. එතකොට ඒ අනුව දැන් මේ මොහොතේ සිද්ධ වෙනවා ඒ සියලු දේවල් පැත්තකින් තියලා මේ අවස්ථාවේ ඇත්තටම ස්තුතිවන්ත වෙනවා විශේෂඥ වෛද්‍ය මුබාරක් මහත්මයා එතුමා ඉතාම කාර්යශූර දක්ෂ විශේෂඥ වෛද්‍යවරයෙක් එතුමා තමයි රාජිත් සේනාරත්න ඇමතිවරයාව එතුමාගේ අවශ්‍යතාව වෙනුවෙන්ම එතුමාත් එක්කම තමයි සිංගප්පූරුවේ රෝහලටත් ගියේ මුබාරක් මහත්මයාත් එක්ක ගියේ එනිසා එතුමා තමයි මේ අවස්ථාවේදී මේ වෛද්‍ය උපදේශ අනුව එතුමාගේ උපදේශ අනුව තමයි මේ අවස්ථාවේදී වෛද්‍ය ප්‍රතිකාර කරන්නේ. ඉතින් ඒකෙන් ගලවලා අරගෙන ගිහිල්ලා GMO එකේ ග්‍රහණයට දෙන්න යනවාද කියන සැකය අපිට තියෙනවා. මොකද GMO එක ඖෂධ මාපියාව දුම්කල මාපියාව මේ සියලු දෙනාටම ඕන රාජිත සේනාරත්න අපේ ඇමතිතුමාගේ ජීවිතෙන් පිළිගන්න. ඒක තමයි දැන් අවශ්‍යතාවය වෙලා තියෙන්නේ. ඒ නිසා අපි ආණ්ඩුවට කියනවා මේ විදිහ මේ නින්දිත ඉතාමත් පහත් විදිහට මේ කැත විදිහට රාජිත සේනාරත් නැමතිවරයාගේ ජීවිතයෙන් පිළිගන්න ලැස්ති වෙන්න එපා. අපිට මේ භයානක අනතුරක් දැන් ඇවිල්ලා තියෙනවා එතුමාගේ ජීවිතය සම්බන්ධයෙන්. එවැනි තැනකට තල්ලු වෙලා තියෙනවා මේ ආණ්ඩුව. මේ ආණ්ඩුව එවැනි තැනකට තල්ලු වෙලා කරන්න පුළුවන් සියලුම බලපෑම් මේ නිලධාරීන්ට කරලා සියලුම බලපෑම් වෛද්‍යවරුන්ට කරලා සියලු දෙනාටම බලපෑම් කරලා එතුමා මේ ඉන්න තත්ත්වෙ ඉන්නේ. එතුමාගේ හෘදයාබාධයකින් තාමත් ඉන්නේ. ඒ තත්ත්වෙනුත් එතුමා එළියට ඇදලා දාන්න හදනවා. මේක ඉතාමත් කැත තත්ත්වයක්. මේකට අපි දැඩි විරෝධය ප්‍රකාශ කරනවා. ඒ වගේම තමයි මේ වෙනුවෙන් සියලුම ජනතාවගෙන් ඉල්ලා සිටිනවා මේ විරෝධය දක්වන්න එකතු වෙන්න අපිත් එක්ක කියලා. අපි ලෑස්ති පාරට වැහැලා මේ විරෝධය දක්වන්න ඉදිරියේදී. මොකද මේ මර්ධණයට මුහුණ දෙන්න විපක්ෂයේ ඉන්න සියලුම කණ්ඩායම් එකතු කරගෙන මේ සටන ඉදිරියේ ක්‍රියාත්මක කරන්න අපි කැමතියි. රාජිත සේනාරත්න ඇමතිවරයාට ඇයි මෙච්චර බය? ඇයි එතුමාගේ ජීවිතයෙන් පවා පළිගන්න හදන්නේ ඇයි? මේක ඉතාමත් කැත තත්ත්වයක්. මනුෂ්‍යත්වයේ නාමයෙන් අපි ආණ්ඩුවෙන් ඉල්ලා සිටිනවා මෙවැනි අපරාධ නින්දිත අපරාධ වලට ලෑස්ති වෙන්න එපා. එතුමා දැඩි අසාධිතත් ඉන්නේ. ඉතින් ඒ වෛද්‍යවරයා ඒ ඉතාමත් ගෞරවයෙන් සඳහන් කරන්න ඕනේ ඒ ප්‍රතිකාර කරන වෛද්‍යවරයාට තියෙන බලපෑම. එක එක මාධ්‍ය සම්දර්ශන වලට ඇවිල්ලා විවිධ දේශපාලන බලවලු අංකාර්ථකම් තියෙන පාර්ශව මාධ්‍ය ඉස්සරහට ඇවිල්ලා කියනවා ඒ විශේෂඥ වෛද්‍ය මුබාරක් මහත්මයාට එතුමා ගැන පරීක්ෂණ මේ කැත වැඩ මේවා මොනවාද මේ රටේ නිදහස නැද්ද මේ රටේ වෛද්‍යවරුන්ට වෛද්‍ය වෘත්තියෙන් නිදහස නැද්ද මොකද්ද මේ කරන්නේ යන්නේ මෙවැනි තැනකට රටපත්ුනේ ඇයි අපි ඉල්ලස්න රටේ ජනතාවගේ මේකට සබුද්ධික විදිහට කල්පනා කරන්න බුද්ධිමත් වෙන්න මේ කරන්න යන අපරාධ වලට ඉඩ දෙන්න එපා මාධ්‍යවලුත් අපි ඉල්ලස්න මේ අපරාධ වාර්තා කරන්න මේ දැඩි අපරාධයක් මේක එතුමාගේ පැහැදිලිවම රාජිත සේනාරත්න ඇමතිරයාගේ ජීවිත අනතුරක් කරන්න මේ ලෑස්ති වෙන්නේ. වෛද්‍ය නිලධාරීන් සංගමය අපි කියන්නේ අපිට විශ්වාසයක් නැහැ. මොකද වෛද්‍ය නිලධාරීන් සංගමය දිගින් දිගටම හිටියේ එතුමාට විරුද්ධව එතුමාට ඒ හානිය කරන්න. ඒ නිසා මේ වෛද්‍ය නිලධාරීන් සංගමයේ පිටපතක්ද කියන සැකය අපිට තියෙනවා.
අනිත් මාපියවල පිටපතක් දෙකෙන සැකේද මේක තමයි අපිට දැන් තියෙන ප්‍රශ්නේ නේ අද දිනේදී එතුමාව බන්ධනාගාරය රෝහල වෙත රගෙන යනවද එහෙම තවම තීරණයක් නැහැ නමුත් ඒ බලපෑම කරනවා මොකද ඒක කරන්න ඕනේ මේ මෙතුමා මේ රෝහලේ වෛද්‍ය උපදේශ මත වෛද්‍යවරයෙක් යටතේ විශේෂඥ වෛද්‍යවරයෙක් යටතේ ප්‍රතිකාර ලබන්නේ. එතකොට විශේෂඥ වෛද්‍යවරයා තමයි ඒක තීරණය කරන්න ඕනේ ප්‍රතිකාර කොහොමද කරන්න කියලා. ඒක වෙන කාටවත් තීරණය කරන්න බෑ. ඒක බලහත්කාරයෙන් කරන්න බෑ. ඒ බලහත්කාරකම් කරන්න එපා කියලා අපි කියන්නේ. නමුත් මේ බන්ධනාගාර වෛද්‍යවරයෙක් කියන ඉදිරියේදී පරීක්ෂා කරන බන්ධනාගාර වෛද්‍යර විශේෂඥ වෛද්‍යවරයෙක් නෙවෙයිනේ. මෙතෙන්ට ආවේ මෙතේ එතුමා හෘද රෝගියෙක්නේ. එතකොට හෘද රෝගියෙක් කියන හෘද රෝගියෙකුට විශේෂඥ වෛද්‍යවරයෙක් අවශ්‍යයිනේ. හෘද රෝගිය සම්බන්ධ විශේෂඥ වෛද්‍යවරයෙක් බෙහෙත් කරන්න ඕනනේ. මේ ඕන කෙනෙකුට බෙහෙත් කරන්න බෑනේ ඕන රෝගයකට. එතන ඒ දේවල් හිතන්න ඕයිට වඩා. එතකොට ඔබතුමාලාගේ වෛද්‍යවරයා කියන දේ එතකොට හරි. ඉවරින්ද? ඒ අනිවාර්යෙන් එතුමා වෛද්‍ය උපදේශ අරගෙන එතුමා කරන්නේ වෛද්‍ය වෘත්තිය. මං කියන්නේ වෘත්තිය කරන්න දෙන්න. එතකොට මේ රජයේ වැදගත් කැබිනට් ඇමති කෙනෙක් මහත්තයෝ මේ අහන්නකෝ මම අහන දෙයට උත්තර දෙන්න මන්තුමා රජයේ කැබිනට් ඇමතිවරයෙක් එතකොට සෞඛ්‍ය ඇමතිවරයා වශයෙන් හිටපු එතුමා පිළිගන්නේ පෞද්ගලික මේ රෝහලක වෛද්‍යවරයෙක් නිර්දේශ කරන දෙයට රජයේ වෛද්‍යවරයෙක් නිර්දේශ කරන දෙයට ප්‍රශ්න ඔය ප්‍රශ්න ඔබතුමා අහපේක මම සන්තෝෂ වෙනවා මොකද එතුමා තමයි මේ රටේ මේ මාපියාවල විරුද්ධව කටයුතු කරේ GMO එකේ දෙන මාපියාවට විරුද්ධව කටයුතු කරා ඒ වගේම දුම්කොළ මාපියවට විරුද්ධව කතා කරා ඖෂධ මාපියවට විරුද්ධව කටයුතු කරා මේ සියලුම මාපියාද එකතු වෙලා එතුමාගෙන් පරිගන් ලෑස්ති වෙනවා ඒකයි අපිට තියෙන බය ඒකයි අපි එතෙන්ට යවන්න බැරි ඒක තමයි අපිට බය මේ බය තමයි අපිට තියෙන්නේ මේ අවස්ථාවේ ඒ එවැනි දේවල් ආවොත් වෙන්නේ ওই මා අපි දන්නවනේ මේ රටේ ලෝකෙ සිද්ධ වෙච්ච දේවල් මේ තමයි පරිගැනීම මොකද එතුමාගේ කටවහන්න ඕනේ මම ඊළඟ මහමැතිවරණයකට එතුමාගේ කටවහල් නැති කළා දාන්න ඕනේ ඒක තමයි අරමුණ දැන් එහෙම වුණොත් සියලුම වරෙන්තු කරුවන් එතකොට පෞද්ගලික රෝහල් වල මේ නෑ මේකයි එක අදාළ නෑනේ මේ අකාරණ දෙකක් නේ මෙතන පැහැදිලිවම රාජිත සේනාරත්න හිටපු ඇමතිවරයාට මේ මාපියාවල මේ අභියෝගය තිබුණේ ඉතින් එහෙම ඒ මටවත් සඳිත් සමරසිංහ මන්ත්‍රීතුමාවත් අපි හැප්පුණේ නෑනේ මේ මාපියත් එක්ක එතකොට මේ වෛද්‍ය මාපියාවයි මේ ඖෂධ මාපියාවයි දුම්කොළ මාපියා ඔක්කොම එක්ක හැප්පුණේ රාජිත සේනාරත් නැමැතිවරයානේ. ඉතින් සෞඛ්‍ය සේවාවට මෙච්චර සේවයක් කරා නම් එතුමා ඇයි බය? බය කියන්නේ බය නෙමෙයිනේ තියෙන්නේ මෙතන මාපියාත් එක්ක දැන් මාපියා එක්ක ආණ්ඩුවත් මාපියාත් එක්ක කටයුතු කරනවා නම් එහෙම ඒ බයනේ අපිට තියෙන්නේ. අපි බයයි ඇත්තටම. අපි මුලින් ඉඳන් බයයි. මේ ආණ්ඩුව එක්ක යන ක්‍රමයට බයයි. ඒ බය තියෙනවා අපිට. ඒ බය නිසා තමයි අපි කියන්නේ අපිට ආරක්ෂා වුණා. අපිට මහ ජනතාවගේ ආරක්ෂා වුණා. විශේෂයෙන් රාජිත් සේනාරත්න ඇමතිවරයාට ඒ ආරක්ෂා වුණා. එතුමාගේ ජීවිතය පිළිබඳ අපිට බයක් තියෙන්නේ. ඒ ඔබතුමාලත් හදන්නේ ජීවිතේ විනාශ කළ දාන්නද? ඒකද ඔබතුමාලන්ට ඕනේ? අපිට ජීවිතයක් විනාශ කරන්න හසුතාව දැන් නෑ. ඒනම් මේක තේරුම් ගන්න. මේ භයානක තත්ත්වයේ තේරුම් ගන්න. මේ ඉතාමත් භයානක තත්ත්වයක් තියෙන්නේ මේකේ. එතකොට දැන් මෙතුමා දැන් දීර්ඝකාලීනව මේ ලංකා පෞද්ගලික රෝහලේ මේ වාසික ප්‍රතිකාර ගන්නද ඔබතුමාලගේ මේ බලාපොරොත්තු එතුමාගේ අසනීප තත්ත්වයේ සුව වෙන්න වගේම එතුමාට උපදෙස් දෙන විශේෂඥ වෛද්‍යවරුන්ගේ උපදෙස් මත ක්‍රියා කරන්න කියලා අපි කියන්නේ. විශේෂඥ වෛද්‍යවරුන්ට අපතර වෙනත් කොහෙන්වත් ඇවිල්ලා වෛද්‍ය උපදෙස් දීලා හරියන්නේ නැහැ. ඒකේ තියෙන්නේ ඒ එතුමා ප්‍රතිකාර ලබන විශේෂඥ වෛද්‍යවරු උපදෙස් දෙන්නේ. එතකොට මේ ලංකාවට ඉන්නේ මේ පෞද්ගලික රෝහලේ මේ වෛද්‍යවරයා විතරද විශේෂඥ වෛද්‍යවරයෙක් විදියට ඉන්නේ? එතුමා සාමාන්‍යයෙන් ඔබතුමා ගෑන් හරි බේත් ගන්නවා නම් ඔබතුමාගේ හිස්ට්‍රි එක දන්න එක විශේෂඥ වෛද්‍යරෙක් ඉන්නවනේ. එතුමාගේ හිස්ට්‍රි එක දන්න එතුමා රජයේ වෛද්‍ය සභාවේ පිළිගත් විශේෂඥ වෛද්‍යවරයා. දැන් ඔබතුමාත් කියන්නේ වෙන කෙනෙකුට දාලා රාජසේනාරත්න ජීවිතේ නැති කරන්න කියලා. නෑ මම අහන්න ප්‍රශ්නේ ඔබතුමාට ඔබතුමාටත් ඕනේ ජීවිතේ නැති කරන්න රාජසේනාරත්න නැමැතිවරයා. ඔබතුමාත් ඒ කොටස්කාරයෙක්ද? නෑ නැති කරන්න නෙමෙයි. දැන් බන්ධනාගාරගත වෙච්ච රජ බන්ධනාගාරේ නෑ එහෙම විශේෂඥ වෛද්‍යවරු බන්ධනාගාරේ නෑ මේ හෘද රෝගී සම්බන්ධයෙන් මෙවැනි විශේෂඥ වෛද්‍යවරු බන්ධනාගාරේ නෑ. ඉතින් ඔබතුමාල්ල කරන චෝදනාව ඊට පස්සේ මේ සියලුම බන්ධනාගාර රැඳවිය කරන්න ගත්තොත් ඔබතුමා මේක පටල ගන්න එපා. මේක රාජසේනාරත්න නැමැතිවරයා සම්බන්ධයේ සුවිශේෂී ඒ රාජසේනාරත්න නැමැතිව සුවිශේෂීන්ද තමයි අපි කියන්නේ මේ ඖෂධ මාපියා GMO මාපියා මේවට මුහුණ දෙන පුද්ගලයා මේක තේරගන්න ඔය වගේම තමයි සේනක බිබිලට උනේ ඒ විදේශ රටකට අරන් ගිහලා ඒව කරා ඉතින් ඒ වගේ කුමන්ත්‍රණ තියෙනවා මේ කුමන්ත්‍රණ ඔබතුමාලගේ යෝජනාව මොකද විදේශ රටකට අරන් ඈ අපි කතා කරන්නේ එකම දේ කියන්නේ විශේෂඥ වෛද්‍යවරයෙක් දෙන්ගෙන් ප්‍රතිකාර ලබනවා ඒ ප්‍රතිකාර ලබාගෙන අවස්ථාව දෙන්න ඇතුවා
එච්චරයි අපි ඉන්නනේ මේ වෙලාවේ එම වෛද්‍යවරයා ඉන්නවද දැන් ඉන්නවා මේ රෝහලේ තුමා මේ වෛද්‍යවරයා දැන් මේ නිරීක්ෂණය එතුමා උපදෙස් මත තමයි කරන්න ඕනේ නමුත් දැන් අර වෛද්‍ය වාර්තා අනුව මේ මේ වෙනකොට වෛද්‍ය වාර්තා දෙන එතුමා යහපත් තත්ත්වයක් වෛද්‍ය වාර්තා අනුව එතුමා දෙන තමයි එතුමා වෛද්‍ය වාර්තා ඉදිරිපත් කළා නෑනේ එතුමා මේ ඩිස්චාර්ජ් කරනවද නැද්ද කියන එක වෛද්‍ය වාර්තා ඉදිරිපත් කළා නෑ එතුමා ඒක හරියට බලලා කරයි ඒකට බලපෑම් කරන්න එපා කියලා කියන්නේ يعني කවුද බලපෑම් කරන්නේ අදිසි හස්ත හොයාගන්න කොහෙන්ද ඔබතුමාලා දන්නවා කවුද වාර්තාවලට අනුව ඔබතුමාලා හොයාගන්න කවුද අදිසි හස්ත දැන් ආණ්ඩුවේ අදිසි හස්ත විලක් මෙවල ඉවරයි කියලා නෑ බොරු ආරංචිනේ ඒ කියන්නේ මාධ්‍ය වලින් බොරු වාර්තා කරන්නේ මාධ්‍ය වාර්තා කරන්න බෑ කිසිම ආරංචිනේ ඒ ඉවැනි කිසිම දෙයක් කරලා නෑ හරිද කියන්නේ වෛද්‍ය වාර්තා දත්ත අනුව නෙවෙයි නෑ මේ කේකයි තීරණය කරන කේකයිගේ අවශ්‍යතාවය අනුව ඒගොල්ලොම හදලා නිවුස් දෙනවා මේ එකව කියලා නේ ඒක තමයි ඇත්ත කතාව කියන්නේ අපි එලියට ආවේ ඇත්ත සිටුේෂන් දැන් ඒ කියන්නේ ඔබතුමාලගේ පෞද්ගලික වෛද්‍යවරයාගේ නිර්දේශ මගේ පෞද්ගලික වෛද්‍යරෙක් නෙවෙයි අපේ කවුරු පෞද්ගලික වෛද්‍යරෙක් නෙමෙයි රටේ ඉන්න පිළිගත් හෘද රෝග සම්බන්ධයෙන් විශේෂඥ වෛද්‍යවරේ ඒ විශේෂඥ වෛද්‍යවරයා ගෙන් තමයි එතුමා බෙහෙත් ගන්නෙ ඉතින් එතුමා දිගටම එතුමාගේ හිස්ට්‍රි එක බලන්න ඕන. එතුමාගෙන එතුමාගේ රෝග නිදානය ගැන ඔක්කොම බෙහෙත් දුන්නේ මේ වෛද්‍යවරයා. එතකොට ඔබතුමා යෝජනා කරන එතුමා යන වෙන කෙනෙකුට දෙන්නේ කියලාද? නෑ ඔබතුමාලා නිර්දේශ කරන්න නෑ අපි නිර්දේශ කරන්නේ නෑ. අපි නිර්දේශ කරන්නේ අපි කියන්නේ ඒ දැන් නිර්දේශ කරලා කරන දේ කරන්න දෙන්න. දැන් ඔබතුමාලා එතකොට අධිකරණයෙන් මේක සම්බන්ධයෙන් ඉල්ලීමක් කරන මේ අවස්ථාවේදී අපි ස්වාධීන අධිකරණය පිළිබඳ දැඩි විශ්වාසයක් තියෙනවා. අපිට ඒ ගෞරවයේ විශ්වාසයේ දිගටම තියෙනවා. අපි අධිකරණයෙන් බලාපොරොත්තු වෙන අවසානයේදී මේ රටේ යන්න තියෙන අධිකරණයට ඒ නිදහසේ සාමකාමීත්වයේ සියලු දේවල් ආරක්ෂා කරගන්න ජනතාවට යන්න තියෙන අවසානයේදී අපිට ඒ තීරණය ගන්න තියෙන එතන. ඒ නිසා තමයි අපි ස්වාධීන අධිකරණයට අපි ගරු කරන්නේ. ස්වාධීන අධිකරණය හරි තීරණ ගන්නවා කියලා අපි දන්නවා. ඒ එච්චර අපිට තියෙන එකම විශ්වාසය මේ රටේ දැන්. විශ්වාසය තියෙනවා නම් අධිකරණය ගැන මේ අනිවාර්ය මේ අධිකරණය ගැන විශ්වාසය තියෙනවා. දීපයක් මේ අතුරුදහන් අධිකරණය ගැන අධිකරණය සම්බන්ධයෙන් දැඩි විශ්වාසයක් තියෙනවා. ඉතින් එතුමා අසාධ්‍ය තත්ත්වයෙන් ඉන්නේ මේකයි තියෙන ප්‍රශ්නේ. හැබැයි අසාධ්‍ය තත්ත්වයෙන් හිටියද එතුමා හැබැයි දවස් දෙක තුනක් ඇතුළට ඇවිල්ලා තියෙන්නේ හොඳට මේ ඇවිදගෙන තොප්පියක් දාගෙන සන්ග්ලාස් දාගෙන. නෑ එතුමා අසාධ්‍ය තත්ත්වයෙන් තමයි දිගටම හිටියේ. එතුමා අසාධ්‍ය තත්ත්වයෙන් තමයි රෝහල් ගත උනේ. හරි. ඔබට තුමාට විශ්වාස නැහැ. එතුමා අසාධ්‍ය තත්ත්වයෙන් ඉන්නේ. ඇයි ඔබතුමාලා අපි කියන එක ෂුවර් නැද්ද? වගකීමෙන් කියන්නේ මේක. මේ හොඳට ඇවිදගෙන තමයි ඇවිල්ලා තියෙන්නේ එතුමා. එතුමා අසාධ්‍ය තත්ත්වයෙන් ඉන්නේ. මම දන්නේ ඔබතුමා ඇද ළඟ හිටියද මම දන්නේ අයෝචිතමත් අද අසාධ්‍යත්වයෙන් දැන් ඉන්නේ එතුමාගේ අසාධ්‍යත්වයෙන් තමයි විශේෂඥ වෛද්‍යරෙක් ප්‍රතිකාර කරන්නේ.